YouTube Sri Lanka channel එක කරන සුරංග කොල්ලොන්ට චැනල් විකුණනවා. එක චැනල් එකක් රුපියල් 95,000 ගානේ. ඊට පස්සේ සුරංග හරියටම සති දෙකකින් Gmail password දෙකම වෙනස් කරලා විකුණපු චැනල් එක ආයෙත් උගේ අතටම ගන්නවා. තිරිසන් සුරංග පොන්නයා මගේ චැනල් එක ආයෙත් ගත්තා කියලා. අද උදේම උගේ YouTube Sri Lanka channel එකට අද උදේම දුප්පත් කොල්ලෝ 30 දෙනෙක්ම කමෙන්ට් දාලා තිබුණා. සුරංග පොන්නයා මොකද්ද කරේ? විනාඩි 5කින් ඔක්කොම කොමෙන්ට් ඩිලීට් කරා. මේකයි ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. YouTube Sri Lanka Suranga තදින්ම කුඩු ගහනවා. දැන් ඌ මේ විදියට දුප්පත් කොල්ලොන්ගේ සල්ලි කෝටි 12කට ඇරලා තමයි ඉන්නේ. ඔන්න ඉතින් මේ වැඩේට SL tech show කරන හේෂාන් කියන පොන්නයා හවුල්. හේෂානුත් තදින්ම කුඩු ගහනවා, අයිස් ගහනවා. එතකොට YouTube ශ්‍රී ලංකා කරන සුරංගත් තදින්ම කුඩු ගහනවා, අයිස් ගහනවා. මුන් දෙන්නම දකුණේ හාලි කොල්ලෝ දෙන්නෙක්. ඉතින් මෙන්න මේ කරන පර වැඩේ ගැන අද කෙලින්ම ඉතාම සුපිරි මුදල් උපයන YouTube නාලිකා කීපයක්ම කරන SL hero විදියට මම අද දැන් ඔයගොල්ලන්ට මේක එලි කරනවා..